හායි මම ජයනි ඩර්ලින්. මගේ YouTube channel එක ජේ ඩර්ලින්. ඉතින් මගේ YouTube නාලිකාවට ඔයාලව ගොඩක් ආදරෙන් එකතු කරගන්නවා. ඉතින් අද බලන්නකෝ මං ටිකක් වෙනස් විදිහකට චිකන් කරි එකක් හැදුවා. වීඩියෝ එක අන්තිම වෙනකම් බලාගෙන ඉන්න මං කොහොමද චිකන් කරි එක හැදුවේ කියලා. ඉතින් ඔයාලටත් පුළුවන් මේ වගේ චිකන් කරි එකක් හදලා බලන්න. ඊට පස්සේ ඒක කොහොමද රසට තිබුණාද කියලා මාත් එක්ක කමෙන්ට් එකකින් කියන්නත් අමතක කරන්න එපා.